ආයිබෝවන් අදත් ආදරෙන් පිළිගන්නවා channel එකෙන් ගෙන එන අලුත් වීඩියෝ එකට. අද අපි කතා කරන්නේ මිරිස් වගාවේ කොළකොඩු වීමට බලපාන කුමිහානි ගැන. ඒ වගේම කුමිහානි හඳුනා ගැනීම හා කුමිහානි පාලනය කර ගැනීම ගැන. එහෙනම් වීඩියෝ එකේ අවසානයේ වෙනතෙක් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ප්‍රධාන වශයෙන් කොළකොඩු වීමට බලපාන කුමින් වර්ග හතරක් අපි හඳුනා ගන්නවා. 1 පැලමැක්කා, 2 කූඩිත්තා, 3 මයිටාවා, 4 සුදු මැස්සා. මේ අයගෙන් එක්කෙනෙක් හරි කිහිප දෙනෙක් හරි අපේ මිරිස් වගාවට ආවොත් කොළකොඩ වීම සිද්ධ වෙන්න පුළුවන්. අපි මුලින්ම පැලමැක්ක හඳුනා ගනිමු. හොඳින් බැලුවොත් පියවැසට බලා ගන්න පුළුවන් මිලිමීටර් 1ක වගේ ශරීර ප්‍රමාණයක් තියෙන කුමියෙක් තමයි පැලමැක්ක කියන්නේ. ශරීරයේ ලා දුඹුරු පැහැති පැහැයක් ගන්නවා. ඒක නිසා පියවැසින් හොඳින් බලා ගන්න පුළුවන්. මෙයාලගේ ගැහැණු සතුන් ශාක පත්‍ර පටක තුල තමයි බිත්තර තැන්පත් කිරීම සිද්ධ කරන්නේ. ඒකෙන් පිටවෙන කීට පණුව ශාක පත්‍රවල යුස උරා බීලා තමයි පෝෂණය වෙන්නේ. පිළ අවස්ථාවට එනකන් යුස උරා බීම සිද්ධ කරනවා. මෙයාලගේ ජීවන චක්‍රය දින 14 සිට දින 30 දක්වා වගේ වෙනවා. හැබැයි උෂ්ණ අධික කාලවලදී දින 10ත් 15ත් අතර වගේ ජීවන චක්‍රය සම්පූර්ණ කරනවා. ඒකයි ජූලි අගෝස්තු වගේ මේ පැලමැක්කා හානිය වැඩිපුර දක්නට ලැබෙන්නේ. හානිය විදිහට අපිට බලා ගන්න පුළුවන් ශාක පත්‍රවල යුස උරා බීම නිසා පත්‍රවල දාර උඩු අතර රෝල් වීමක් සිද්ධ වෙනවා. වැඩුණු පත්‍ර නම් නාරටි දුඹුරු පැහැයට හැරීමක් බලා ගන්න පුළුවන්. ඒ වගේමයි හානිය උග්‍ර නම් පත්‍ර හැලීමක් සිද්ධ වෙනවා. කරල් වලට හානි කළාම කරල් වල සීරීම් දක්නට ලැබෙනවා. ඒ වගේමයි විකෘති වූ කරල් දක්නට ලැබෙනවා. දැන් ඔයාලට පැහැදිලි ඇති පැලමැක්කා හානිය අඳුනගන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු හානිය වළක්වා ගන්න කරන්න ඕනේ ප්‍රතිකාර මොනවාද කියලා. අපිට පුළුවන් කාබනික කෘමි විකර්ෂක විදිහට කොහොඹ ඇට නිස්සාරකය, දුම්කොළ නැටි තඹපු වතුර, කොහොඹ තෙල් සහ සබන් මිශ්‍රණය, ලූණු පොතු සහ සබන් දියර, පරිප්පු සේදූ වතුර, ඒ වගේ දේවල් භාවිතා කරන්න. එතකොට රසායනික කෘමිනාශක විදිහට අපිට පුළුවන් චෙස්, ඇබමැක්ටින්, රේඩියන්ට්, එවිසෙක්ට්, ඉන්සෙක්ටා, මාෂල් විස්ස, රීජන්, ඇක්ටාරා. එතකොට සල්ප කුඩු වතුරේ දිය කරලා ස්ප්‍රේ කරන්න පුළුවන්. සල්ප කුඩු දුම් අල්ලන්න පුළුවන්. ඒ වගේ දේවල් වලිනුත් මෙයාලා පාලනය කරන්න පුළුවන්. ඒ වගේමයි තවත් සාර්ථක කාබනික කෘමි විකර්ෂකයක් මමත් භාවිතා කරලා තියෙනවා. කටුවනෝද කොළ අරගෙන ඒක පොඩි කෑලි කපලා භාජනයකට දාලා හොඳට තම්බලා මේ නිමෙන්න ඇරලා ඒකට තව ඒ වගේම වතුර කොටසක් එකතු කරලා ස්ප්‍රේ කරාම මේ කරාමත් සාර්ථකව මේ ඔය පැලමැක්ක වගේ කෘමිහානි නවත්ත ගන්න පුළුවන්. ඒ වගේමයි කෘමිහානි නිසා ඔය ගහට වෙලා තියෙන හානියත් හිමින් සැරේ හැදෙන්න පටන් ගන්නවා මේ ඒ කෘමි විකර්ෂකේ භාවිතා කළාම. විශේෂයෙන්ම කියන්න ඕනේ දෙයක් තියෙනවා මේ කාබනික හෝ රසායනික කෘමිනාශක කෘමි විකර්ෂක එකම වර්ගයක් එක දිගට භාවිතා කරන්න එපා. ඒ කියන්නේ දැන් මේ සතියේ ගහපු වර්ගේ ඊළඟ සතියේ ගහන්න යන්න එපා. එතකොට වෙන වර්ගයක් භාවිතා කරන්න. මොකද මේ කෘමීන් මේ අපි යොදන කෘමිනාශක කෘමි විකර්ෂක වලට මැරුණේ නැතොත් බැරි වෙලාවත් මැරෙන්නේ නැති කට්ටිය ඉතුරුනොත් එයාලා අනුවර්ධනය වෙනවා. එතකොට උදාහරණයක් විදිහට දැන් කොහොඹ ඇට නිස්සාරකේ අපි මේ සතියේ ගහලා ඒකට අයින් වෙලා ගිය මැරුණ අය නැතුව තව ඉතුරු වෙච්ච අය හිටියොත් කොහේ හරි ඇංගිලා ඊළඟ පාරට කොහොඹ ඇට නිස්සාරකේ ගැහුවට එයාලාට බලපෑමක් වෙන්නේ නැහැ. එයාලා ඒකට අනුවර්ධනය වෙනවා. ඒකින් හැම වෙලේම මේ කියපු ඒවායින් දෙකක් හෝ තුනක් අරගෙන මාරුවෙන් මාරුවට එකට කලවම් කරන්නේ නැතුව මාරුවෙන් මාරුවට පාවිච්චි කරන්න. එතකොට මේ ඊට සාර්ථකව මේ කෘමිහානි මැඩපවත්ත ගන්න පුළුවන්. ඒ වගේමයි කෘමිහානි ශාකයට එනකම් ඉන්න එපා. මේ කාබනික කෘමි විකර්ෂක දෙකක් තුනක් වගේ හදාගෙන මාරුවෙන් මාරුවට භාවිතා කරන්න දින 5කට 6කට වතාවක් වගේ. දැන් මේ වගේ මේ කාබනික කෘමි විකර්ෂක සාමාන්‍යයෙන් අපිටත් විෂ නැති නිසා දිගටම භාවිතා කරන්න. එතකොට කෘමීන් එන එක වැළැක්වෙනවා. මොකද කෘමීන් ගහට ඇවිල්ලා හානි කළාට පස්සේ ගහේ වර්ධනයට ගොඩක් බලපානවා. ඉතින් ඒක
අපිට ඵලදාව ලබා ගන්න කොටත් බලපානවා. ඒකට කාලයක් යනවා ගහ නැවත ආයි හරියන්න ඕනි. ඒකින්ද මේ ටික මාරුවෙන් මාරුවට භාවිතා කළා නම් කෘමි හානි එන්නෙම නැහැ. එතකොට ගහත් හොඳට වර්ධනය වෙනවා. ඊළඟට අපි කූඩිත්තා හඳුනගමු. හොඳින් PVSට පේන කෘමියෙක් ශරීර ප්‍රමාණය මිලිමීටර් 1ත් මිලිමීටර් 2.5ත් අතර වගේ වෙනවා. මස් පිරිච්ච පිම්බුණු කළු පාට එහෙම නැත්නම් කහ කොළ පාට වගේ පාටක් තමයි තියෙන්නේ. ඒ වගේම පිහාටු තියෙන වර්ගෙකුත් ඉන්නවා. එකම ජනාවාසයක් විදිහට එක පොකුරට දකින්න පුළුවන්. මෙයාලා ඉන්න ශාකවල අපිට විශේෂයෙන් දකින්න පුළුවන් කූඹි එහෙට මෙහෙට ගමන් කරනවා. ඒකට හේතුව වෙන්නේ කූඩිත්තාගේ බයිස්ට්‍රාවීය ද්‍රව්‍යවල ග්ලූකෝස් අඩංගු වෙනවා. ඒකට ආකර්ෂණය වීමක් විදිහට කූඹි එනවා. ඒවා කන්න. එතකොට දිලීර ආසාදන එන්න පුළුවන්. ඒ වගේමයි කූඩිත්තන්ගේ ගහණය වැඩි තැන්වල කළු පාට වෙන්න පුළුවන් ශාක පත්‍ර හා ශාකයේ කඳ කොටස්. කූඩිත්තන් වර්ග 250ක් විතර වාර්තාවල සඳහන් වෙනවා. කූඩිත්ත වෛරස් රෝග ගණනාවක් භෝගවලට ආසාදනය කිරීමට දායක වෙනවා කියලා දැනට හොයාගෙන තියෙනවා. බහිස්ට්‍රාවීය ද්‍රව්‍ය නිසා දිලීර ආසාදන වලටත් ශාක භාජනය වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඒ වගේම යම් වෛරස් රෝග වාහකයක් විදිහටත් ක්‍රියා කරනවා. කූඩිත්තන්ගෙන් හානි වුණ පත්‍රවල අපිට දකින්න ලැබෙනවා පත්‍ර ඝන වීමක්, ඒ වගේම බොකුටු වීමක්, රැලි වැටීමක් වගේ ආකර්ෂණ වෙන කූඹි කූඩිත්තන්ව එක තැනක ඉඳන් තවත් තැනකට රැගෙන යාම සිදු කරන නිසා ඔවුන්ගේ ගහණය පාලනය නොකළහොත් පහසුවෙන්ම වර්ධනය වීමක් සිද්ධ වෙනවා. මම කලින් සඳහන් කරපු කෘමිනාශක කෘමි විකර්ෂක වර්ග වලින් කූඩිත්තත් පහසුවෙන්ම පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම මේ අනිවාර්යෙන් එකම කෘමිනාශකය එක දිගට භාවිතා කරන්න එපා. ඊළඟට අපි මයිතාවා හඳුනා ගනිමු. මයිතාවා පියවියසට පේන්නේ නැහැ. යම් අවස්ථාවලදී පියවියසට පෙනෙන මයිතාවන් විශේෂ වාර්තා වෙලා තියෙනවා. මයිතාවන්ගේ පැතිරීම සිද්ධ වෙන්නේ සුළඟ මගින්. වියලි කාලගුණයක් තියෙන කාලවලදී තමයි මයිතා හානිය වැඩි වශයෙන් දක්නට ලැබෙන්නේ. මොවුන් පත්‍රයේ යටිපැත්තේ ඉඳන් තමයි පත්‍රවල යුස උරා බීම සිද්ධ කරන්නේ. ඒ නිසා හානිය වැඩි ශාකවල පත්‍ර යට අතට රෝල් වීමක් දක්නට ලැබෙනවා. හානිය අධික නම් පත්‍ර කළු පැහැයට හුරු පැහැයකට හැරෙනවා. අපි ඊළඟට සුදු මැස්ස හඳුනා ගනිමු. ශරීර ප්‍රමාණය මිලිමීටර් 1ක් වගේ වෙන තටු තියෙන සුදු පාට කුමියෙක් තමයි සුදු මැස්ස කියන්නේ. පත්‍රවල යටිපැත්තේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. වෛරස් රෝග වාහකයක් විදිහට ඒ කියන්නේ ගහකින් ගහකට වෛරස් රෝග රැගෙන යාම සිදු කරන සුදු මැස්ස විසින් විශේෂයෙන්ම කොළ කොඩවීමේ වෛරස් රෝගයේ වාහකයා විදිහටත් ක්‍රියා කරන්නේ සුදු මැස්ස තමයි. ඉහත සඳහන් කරපු කෘමිනාශකවලටත් සුදු මැස්ස සාර්ථකව පාලනය වෙනවා. ඒ වගේමයි තව කෘමිනාශක ගණනාවක් තියෙනවා කාබනික අකාබනික. මේ හැමදේම ගැන කියන්න ගියොත් වීඩියෝ එක ගොඩාක් දීර්ඝ වෙනවා. YouTube එකේ සර්ච් කරලත් බලන්න පුළුවන් කාබනික කෘමිනාශක එතකොට රසායනික කෘමිනාශක ගැන වීඩියෝ ගොඩක් තියෙනවා. හැම වෙලේම කෘමිනාශක දෙකක් වගේ භාවිතා කරන්න මාරුවෙන් මාරුවට එකම කෘමිනාශකයේ එක දිගට ගහන්න එපා. විශේෂයෙන්ම කොළ කොඩවීම මේ සත්තු ආකර්ෂණය ගැනීමට බලපාන්නේ ගොඩක් වෙලාවට යූරියා අධික, ඒ කියන්නේ නයිට්‍රජන් අධික පොහොර මුලදී භාවිතා කරන්න එපා. ඒක තමයි පොහොර භාවිතයත් ඉතා වැදගත් වෙනවා මේ කොළ කොඩවීමේ රෝගයට. ඒ කියන්නේ පොහොර අධික ලෙස අධිමාත්‍රාවකින් භාවිතා කිරීම කොළ කොඩවීමේ රෝගයට ගොඩක් දුරට බලපානවා. ඒකත් හොඳට මතක තියාගන්න ඕනි. ඒ වගේමයි වගා කරන වගා භූමිය ඉතා පිරිසිදුව තියාගන්න ඕනි. ඒ කියන්නේ වෙන වල් පැලෑටි වැඩෙන්නේ නැති වෙන්න. මොකද මේ පියාඹල එන මේ කෘමීන් ගොඩක් උසකට පියාඹන්න බෑ. එයාලා පාතින් එන්නේ. කියන්නේ ගහකින් ගහකට ඇවිල්ලා වගේ තමයි එන්නේ. කියන්නේ භූමිය හොඳට පිරිසිදුව භූමිය වටේට හොඳට පිරිසිදුව තියෙනවා නම් ඇත්තටම කොළ කොඩවීම වගේ මේ වගේ කෘමි හානි ගොඩාක් දුරට වගාවට එන එක පාලනය කරගන්න පුළුවන්. විශේෂයෙන්ම සාර්ථක වගාවක් සාර්ථක මිරිස් වගාවක් කරගෙන යන්න යන ඔයාලට වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. මීට අමතර මොනවා හරි දැනුමක් ගන්න තියෙනවා නම් ඔයාලට මොනවා හරි අත්දැකීම් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න.
සාර්ථක වගාවක් කරගෙන යන්න හැමෝටම සුබ පතනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආපහු හමු වෙමු.